හායි සුබ දවසක් ඔයාලා හැමෝටම. හැමෝම හොඳින් ඇති කියලා හිතනවා. අක්කේ හොඳ ෂැම්පු එකක් කියන්නකෝ. අක්කේ හොඳ කන්ඩිෂනර් එකක් කියන්නකෝ. අන්න එහෙම කියපු අයට අද මං හොඳ විසඳුමක් අරගෙන ආවේ. සාමාන්‍යයෙන් හිසකෙස් සම්බන්ධයෙන් අපි හැමෝටම පවතින පොදු ගැටලු කීපයක් තියෙනවානේ. ගොඩක් කට්ටියට තියෙන ප්‍රශ්නයක් තමයි මේ හිස් කබල වේලෙනවා. හිස් කබල තෙතමනයක් නැති වෙනවා. හිස් කබල වේලුණාට පස්සේ ඉස්හොරි කියන තත්ත්වය ඇති වෙනවා. ඉස්හොරි ඇති වුණාට පස්සේ කොණ්ඩේ ටික ටික කැඩිලා යන්න පටන් ගන්නවා. එහෙම නැත්නම් ගැලවිලා යන්න පටන් ගන්නවා. ඉතින් ඒකට අපිට පුළුවන් හොඳ හෙයාර් කෙයාර් රුටින් එකක් පවත්වාගෙන යන්න. මේ හෙයාර් කෙයාර් රුටින් එකේදී වැදගත්ම දෙයක් තමයි අපි පාවිච්චි කරන ෂැම්පු එක සහ කන්ඩිෂනර් එක. ඉතින් ඔයා හොඳ බ්‍රෑන්ඩ් එකක ඔරිජිනල් ෂැම්පු කන්ඩිෂනර් එකක් පාවිච්චි කරොත් ඔයාගේ හිස කෙස් වලට ඇති වෙන්න පුළුවන් ගැටලු වලින් ඔයාට ආරක්ෂා වෙන්න පුළුවන්. ඒ වගේ හොඳ බ්‍රෑන්ඩ් එකක ඔරිජිනල් ප්‍රොඩක්ට් එකක් අරගෙන තමයි මං අද ඔයාලව හම්බ වෙන්න ආවේ. හැමෝම අහලා තියෙන ගානියර් බ්‍රෑන්ඩ් එක ගැන. ගානියර් බ්‍රෑන්ඩ් එකේ එන හොඳ ප්‍රතිඵල දෙන ඔරිජිනල් ෂැම්පු කන්ඩිෂනර් දෙකක් තමයි මෙන්න මේ බනානා ෂැම්පු කන්ඩිෂනර් එක සහ ඇලෝ වේරා ෂැම්පු කන්ඩිෂනර් එක. මේ තියෙන්නේ බනානා ෂැම්පු එක සහ කන්ඩිෂනර් එක. මේ තියෙන්නේ ඇලෝ වේරා ෂැම්පු එක සහ කන්ඩිෂනර් එක. ඔයාගේ කොණ්ඩේ හොඳටම වේලිලා නම්, ගොඩක්ම ඩ්‍රයි වෙලා නම් ඔයාට පුළුවන් මෙන්න මේ බනානා ෂැම්පු කන්ඩිෂනර් එක පාවිච්චි කරලා බලන්න. ඔයාට තියෙන සාමාන්‍ය හිස කෙස් නම් ඔයාට පුළුවන් මෙන්න මේ ඇලෝ වේරා ෂැම්පු එකයි ඇලෝ වේරා කන්ඩිෂනර් එකයි පාවිච්චි කරලා හොඳ ප්‍රතිඵල ලබා ගන්න. මේ ෂැම්පු කන්ඩිෂනර් එක නෝමල් ටු ඩ්‍රයි hair තියෙන ඕනම කෙනෙක්ට පාවිච්චි කරන්න පුළුවන්. මේ විදිහට පුළුවන් ඔයාගේ කොණ්ඩේ ස්වභාවයට අනුව ඔයාට ගැලපෙන ෂැම්පු කන්ඩිෂනර් එක තෝරගෙන පාවිච්චි කරලා බලන්න. ඉතින් ඔයාටත් මේ ඔරිජිනල් නිෂ්පාදන පාවිච්චි කරලා ඔයාගේ කොණ්ඩේ ලස්සනට තියාගන්න ආස නම් අපේ WhatsApp අංකයට මැසේජ් එකක් දාන්න. ගිහින් එන්නම්. බයි.